සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම මගේ අලුත් වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ ඔයා පාළුවේ තනියෙන්ම ගෙදර ඉන්නවා නම් ඔයාට පුළුවන් කවුරු හරි කෙනෙක් එක්ක වීඩියෝ කෝල් එකකින් ඔයාගේ පාළුව තනිකම වකා ගන්න. ඉතින් මේක පොඩිම පොඩි ඇප් එකක්. ඔයාට පුළුවන් පිට රට කෙනෙක් එක්ක පිට රට කෙනෙක් වුණත් කන්ටැක්ට් කරගෙන ඔයාට පුළුවන් වීඩියෝ කෝල් එකක් කරා ඔයාගේ පාළුව තනිකම මකා ගන්න. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාට පුළුවන් Play Store එකෙන් පොඩිම පොඩි ඇප්ලිකේෂන් එකක් ඔයාට මේක ඉක්මනින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයා යන්න සර්ච් බාර් එකට, සර්ච් බාර් එක ඔයා සර්ච් කරගන්න ඕනි Ome TV කියලා. මෙන්න මේ විදියට සර්ච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ Ome TV chat කියලා ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඉතින් ඔයා මේක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න. මම දැන්ටමත් මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා තමයි මෙතන ඕපන් කියලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට මේ ඇප් එක 1 මිලියන් වලටත් වැඩිය මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයා බය නැතුව මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි, මම මේ ඇප් එක මෙතනින් ඕපන් කරගන්නවා මේ විදියට. ඕපන් කරගත්තට පස්සේ ඇප් එකට ඔයා මේ විදියට ආවට පස්සේ ඔයාට පුළුවන් මේකෙන් ඇකවුන්ට් එකක් හදාගන්න. ඉතින් ඔයාට පුළුවන් ඇකවුන්ට් එක හදාගන්න. Facebook එකක් තියෙනවා නම් Facebook account එක මේකට ඇඩ් කරලා ඔයාට පුළුවන් ඇකවුන්ට් එක හදාගන්න. නැත්තම් Google email එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් Google එකෙන් ඔයාට මේකට ඇකවුන්ට් එකක් හදාගන්න. මම Google account එකකින් තමයි ඔයාලට පෙන්වන්න ඕන හින්දා ඇකවුන්ට් එක හදාගන්න. ඉතින් මෙතන continue with Google කියන තැන ඔයා මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට ඇඩ් කරලා තියෙන ඊමේල් ටික මෙතනින් මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාට කැමති ඊමේල් එක සිලෙක්ට් කරලා ඔයාගේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ඊමේල් එක කනෙක්ට් කරාට පස්සේ ඔයාට මේ වගේ එකක් එයි. ඔයා මෙතනින් කිසි දෙයක් කරන්න එපා. මෙන්න මෙතන කන්ටිනියු කියන තැන ටච් කරන්න. හරි, දැන් ඔයාගේ ඇකවුන්ට් එක මේ විදිහට ක්‍රියේට් වෙලා තියෙන්නේ. ඔයා මෙතනින් කැමති යාළුවෙක් ඔයාට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. නැත්නම් මෙතනින් ස්කිප් කරලා ඇප් එක ඇතුළට යන්න පුළුවන්. හරි, දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඔයාගේ ප්‍රොෆයිල් එක තියෙනවා. ඊට පස්සේ ඔයාට පහළින් බලා ගන්න පුළුවන් මිනිස් රූපයක්, සර්ච් අයිකන් එකක්, TV එකක් තියෙනවා. ඉතින් මේ TV කියන එකට ඔයා යන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ කන්ට්‍රි කියන එක. ඉතින් ඔයාට ශ්‍රී ලංකාව දෙන්න පුළුවන්, නැත්නම් කන්ට්‍රි කියන එකක් දෙන්න පුළුවන්, නැත්නම් ඔයාට රට මෙතනින් සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. ඔයාට මොන රටේ ඉන්න කෙනෙක්ද ඔයාට වීඩියෝ කෝල් එකට ගන්න ඕනේ කියලා. ඉතින් ඔයා ඒක තීරණය කරන්න. හරි, ඊට පස්සේ මෙතන මං ශ්‍රී ලංකාව දෙනවා දැන්ට. දුන්නට පස්සේ ඔයා වම් අත පැත්තට මේ විදිහට ඇද්දට පස්සේ ඔයාට මේක ඕෆ් කරගන්න පුළුවන් දකුණු අත පැත්තට මේ විදිහට ඇද්දට පස්සේ. හරි, මෙතන ඔයාට කන්ටැක්ට් කරගන්න ඕනේ මෙන්න මෙතන ගෑනු කෙනෙක්වද පිරිමි කෙනෙක්ද කියලා මෙන්න මෙතනින් I am කියන තැන ඔයාට මේක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ ඇප් එක තව සෙටින් අනම් මනම් මෙතනින් ඔයාට චේන්ජ් කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මේ ඇප් එක හරහා ඔයාට වීඩියෝ කෝල් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට දැන් මේ වෙනකොට බලා ගන්න පුළුවන් යූසර්ස්ලා ඔන්ලයින් හෙන ගොඩක් ඉන්නවා මේකේ. ඔයාට මේ විදිහට පාළුව තනියම වසා ගන්න පුළුවන් මේ ඇප් එක හරහා. හරි, වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.